හැම පිළිගන්නවා නෙගටිව් YouTube channel එකට ඔන්න iPhone 12 mini unboxing video කරගෙන ආවා. ඉතින් ඔයාලා iPhone 12 12 Pro එකේ unboxing video එක බලන්න නැති බැලුවේ නැත්නම් මෙතන ඉතින් ඔයාලට iPhone 12 12 Pro එකේ video එක හොයාගන්න පුළුවන්. ඉතින් අද අපි කතා කරමු phone එකේ specifications ගැන. ඒ වගේම phone එකක් ඔයාලා iPhone 12 mini එකක් ගන්න plan කරලා තියෙනවා නම් අනිවාර්යයෙන් මේ video එක බලන්න ඕන. මොකද iPhone 12 mini එක ඇත්තටම ගොඩක් පොඩි device එකක්. ඉතින් අපි compare කරලා බලමු iPhone 12, ඒ වගේම iPhone 10, iPhone 7, ඒ වගේම iPhone 5s එකත් එක්ක compare කරලා කොච්චර ෆෝන් එක පොඩිද කියන එක. ඉතින් අපි යමු ෆෝන් එක අන්බොක්ස් කරලා බලන්න. ඊට පස්සේ අපි කතා කරමු ස්පෙસિෆිකේෂන්ස් ගැන සහ size comparison එක ගැන. අපි යමු. right ඉතින් මේ විදිහට box එක අපි ගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ෆෝන් එකේ ස්පෙસિෆිකේෂන්ස් ටික. ඊට අමතරව අපි බලමු iPhone 12 12 Pro වල boxes එක compare කරලා for iPhone 12 mini එකේ box එක කොච්චර පොඩිද කියන එක. ඉතින් ඔයාලට පේනවා ඇති iPhone 12 එකේ box එකත් එක්ක බැලුවත් iPhone 12 mini එකේ box එක ගොඩක් පොඩි. ඉතින් iPhone 12 Pro එකත් එක්ක බැලුවත් ඔයාලට බලා ගන්න පුළුවන් iPhone 12 mini box එක ගොඩක් පොඩි. ඉතින් අපි දැන් බලමු ෆෝන් එකේ ඊට පස්සේ අපිට පුළුවන් අපේ ෆෝන් එකේ ප්ලාස්ටික් කවර් එක මේ විදිහට රිමූව් කරගන්න. ඊට පස්සේ අපි බලමු ෆෝන් එක අන්බොක්ස් කරලා. හරි අන්බොක්ස් කරපු ගමන් අපිට ෆෝන් එක බලා ගන්න පුළුවන් iPhone 12 12 Pro එක වගේම. ඉතින් ඔයාලට පේනවා ඇති clean green color එකක් තමයි අපිට iPhone 12 mini එකේ බලා ගන්න පුළුවන්. ඉතින් iPhone 12 Pro එකත් එක්ක ගත්තොත් ඔයාලට පේනවා ඇති iPhone 12 Pro එකේදී අපිට matte back එකක් තමයි අපිට හම්බෙලා තියෙන්නේ. ඉතින් iPhone 12 series 12 12 Pro mini එකේදී glossy back එකක් අපිට බලා ගන්න පුළුවන්. right ඊට පස්සේ අපි බලමු ෆෝන් එකට අමතරව මොනවද අපිට box එකේ include කරලා තියෙන්නේ කියලා. ඉතින් අපිට ඉස්සෙල්ලාම බලා ගන්න පුළුවන් USB type C to lightning cable එකක්. ඊට අමතරව SIM card ejecting tool එක. ඊට අමතරව Apple Paperworks ටික. ඊට අමතරව කිසිම දෙයක් iPhone 12 12 Pro එක වගේම කිසිම දෙයක් අපිට හම්බ වෙන්නේ නැහැ. දැන් අපි බලමු අපි ෆෝන් එකේ white stick එක remove කරගෙන. right ඉතින් මේ විදිහට ඔයාලට පේනවා ඇති අතර ගත්තට පස්සේ iPhone 12 mini එක කොච්චර පොඩිද කියන එක. ඉතින් අපි බලමු iPhone 12 Pro එකත් එක්ක මේ විදිහට ගත්තට පස්සේ ඔයාලට පේනවා ඇති devices දෙකේ ලොකු වෙනසක් තියෙනවා. ඉතින් size එක බැලුවත් ඒ වගේම camera cutout එක බැලුවත්. ඊට පස්සේ ඔයාලට බලමු අපි iPhone 12 එකත් එක්ක ගත්තොත් ඉතින් iPhone 12 12 mini phones දෙකේම specifications සහ size එක කරනකොට අනිත් specifications හැම දෙයක්ම ගොඩක් identical. ඉතින් body එක camera එක ඒ වගේම specifications හැම දෙයක්ම ගොඩක් identical iPhone 12 එකයි 12 mini phones දෙකම. දැන් අපි බලමු ෆෝන් එකේ ස්පෙસિෆිකේෂන්ස්. ඉතින් ඔයාලා දන්නවා iPhone 12 lineup එකට Apple අලුතින් හඳුන්වලා දුන්න Super Retina XDR OLED display එක. ඉතින් අපිට iPhone 12 mini එකේදී අපිට බලා ගන්න පුළුවන් 5.4 inches Super Retina OLED XDR display එක. ඒ වගේම තමයි Apple අලුතින් හඳුන්වලා දුන්න ceramic shield glass එකත් iPhone 12 mini එකේදී අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ Apple අලුතින් හඳුන්වලා දුන්න A14 5nm bionic chip එක. ඉතින් අපිට iPhone 12 mini එකේදී අපිට මේ A14 bionic chip එක බලා ගන්න පුළුවන්. ඉතින් ස්පීඩ් වලදී iPhone 12 12 mini එකේ ගොඩක් ස්පීඩ් එක ගොඩක් එක වගේ තමයි. ඉතින් අපි ඉස්සරහට ඒක ගැන කතා කරමු. ඊට පස්සේ අපිට ෆෝන් එකට iPhone 12 mini එකට Apple include කරලා තියෙන 4GB RAM එකක්. ඒ වගේම අපිට internal storage එක විදිහට අපිට බලා ගන්න පුළුවන් 64GB 128GB or 256GB වගේ අපිට ස්ටෝරේජ් මිලදී ගැනීම හැකියාව තියෙනවා iPhone 12 mini එකේදී. ඉතින් ෆෝන් එකේ කලර්ස් ගැන කතා කරද්දී අපිට මේ පාර iPhone 12 mini එක මිලදී ගන්න පුළුවන් කලර්ස් පහකින්. ඉතින් black, white, red, green සහ blue කියන කලර්ස් පහෙන්ම අපිට iPhone 12 mini එක මිලදී ගන්න පුළුවන්. ඊළඟට අපි බලමු ෆෝන් එකේ කැමරාස් ගැන. ඉතින් ඔයාලා දන්නවා iPhone 12 එකේ වගේම 12 mini එකේදීත් අපිට 2 camera setup එකක් අපිට iPhone 12 mini එකෙත් බලා ගන්න පුළුවන්. ඉතින් Apple include කරලා තියෙනවා wide camera එකක් 12 megapixel f1.6 camera එකක්. ඒ වගේම ultra wide camera එකේ විදිහට 12 megapixel f2.4 aperture camera එකක් අපිට main cameras දෙක විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ selfie camera එක විදිහට Apple include කරලා තියෙනවා wide angle 12 megapixel f2.2 aperture camera එකක්. ඉතින් battery එක විදිහට මේ පාර Apple iPhone 12 mini එකට include කරලා තියෙනවා milliamp hour 2227ක battery එකක්. ඉතින් අපිට phone එක fast charging support කරන නිසා අපිට battery එක charge කරගන්න පුළුවන් 150ක් විනාඩි 30ක් ඇතුළත 20 watt fast charger dock එකක් use කරලා. ඉතින් ඒ වගේම තමයි Apple iPhone 12 වලට අලුතින් හඳුන්වලා දෙන 5G. ඉතින් අපිට iPhone 12 mini එකේදී 5G use කිරීමේ හැකියාව මේ phone එකටත් include කරලා තියෙනවා.
right අපි දැන් බලමු sizes compare කරලා. ඉතින් ඔයාලට පේනවා ඉතින් මෙතනින් iPhone 12 Pro එක වම් පැත්තෙන් iPhone 12 mini එක දකුණු පැත්තෙන්. ඉතින් side to side බලමු. ඊට පස්සේ ඔයාලට පේනවා ඉතින් මෙතන front එක display එක. ඊට පස්සේ side එකෙන් ඊට පස්සේ බලමු අපි iPhone 12 එක iPhone 12 එක සහ 12 mini එක මෙතන. ඊට පස්සේ back එක. ඔයාලට පේනවා ඉතින් මෙතන phones එක මේ විදිහට තිබ්බහම කොච්චර පොඩිද iPhone 12 mini එක කියලා. front එකෙන් ඊට පස්සේ බලමු iPhone 12 Pro එකේ display එකත් එක්ක compare කරලා iPhone 12 mini එක. ඉතින් iPhone 12 Pro එකේ දෙකම display එකම size එක. ඉතින් ඔයාලට idea එක ගන්න පුළුවන් iPhone 12 mini එකත් එක්ක. බලමු ඉතින් iPhone 12 Pro එකේ back එකත් එක්ක ගත්තත් iPhone 12 එක වගේම ගොඩක් identical එකම size එක. ඊට පස්සේ බලමු iPhone 4S එකත් එක්ක compare කරලා. ඉතින් ඔයාලට පේනවා iPhone 4S එක වඩා ටිකක් ලොකුයි iPhone 12 mini එක. ඉතින් thickness එකත් එක්ක බලුවත් iPhone 12 mini එක ගොඩක් thickness එක අඩුයි. ඊට පස්සේ බලමු iPhone 5S එක. right මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් iPhone 12 mini එක සහ iPhone 5S එකේ display එක. ඊට පස්සේ side එක, back එක. ඊට පස්සේ තියෙනවා iPhone 7 එක. ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් iPhone 7 එකේ front එකත් iPhone 12 mini එකේ front එකත්. ඉතින් sizes දෙකත් එක්ක බැලුවොත් iPhone 7 එක ටිකක් ලොකු වැඩි display එක අඩුයි iPhone 7 එකේ. ඉතින් කොහොමද iPhone 12 mini එකේ අපිට whole display එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී iPhone 12 mini එක size එකෙන් පොඩි වුණත් display එකෙන් ගොඩක් ලොකුයි. ඉතින් ඔයාලට idea එකක් එනවා මොන වගේ phone එකක්ද ඔයාලා purchase කරන්න කියන එක. ඉතින් මෙතනින් තියෙනවා iPhone 10 එක. ඉතින් iPhone 10 එකත් එක්ක ගත්තත් display එක ටිකක් පොඩි වැඩි iPhone 10 එකයි iPhone 12 mini එක දෙක compare කරලා බලුවොත් iPhone 12 mini එකේ display එකත් අඩුයි. ඒ වගේම iPhone 10 එක ලොක් size එකෙමුත් වැඩි iPhone 12 mini එකට වඩා. ඊට පස්සේ මෙතනින් අපිට බලා ගන්න පුළුවන් iPhone 6s එක. ඉතින් iPhone 7 එක වගේම තමයි එකම display එක එකම size එක. ඉතින් ඔයාලට iPhone 6 එකක් use කරන කෙනෙකුට idea එකක් ගන්න තමයි මම මේ දෙක compare කරන්නේ. right ඊට පස්සේ display එක ගත්තොත් ඔයාලට පේනවා ඉතින් brightness එක හැම එකකම මම වැඩි කරලා තියෙනවා. ඉතින් මෙතනදී iPhone 12 mini එකට වඩා iPhone 12 Pro එකේ brightness එක ටිකක් වැඩි අනිත් devices දෙකට වඩා. right ඊට පස්සේ අපි බලමු අපි අතර ගත්තාම phones මොන වගේද කියලා. එතනදී ඔයාලට බලා ගන්න පුළුවන් iPhone 12 Pro සහ iPhone 12 mini එක. ඊට පස්සේ iPhone 12 සහ iPhone 12 mini එක. ඊට පස්සේ අපි iPhone 4S එක සහ iPhone 12 mini එකට. ඊළඟට තියෙනවා iPhone 5S එක සහ iPhone 12 mini එක. ඊළඟට බලන්න පුළුවන් iPhone 7 එක සහ iPhone 12 mini එක. මෙතන තියෙනවා iPhone 10 එක සහ iPhone 12 mini එක. ඊළඟට iPhone 6s එක. ඉතින් මේ ටික තමයි size comparison එක. ඉතින් මේ ටික තමයි අපිට iPhone 12 mini එක ගැන දැනට කතා කරන්න තියෙන්නේ. අපි ඉස්සරහට කතා කරමු phone එකේ cameras ඒ වගේම iPhone 12 lineup එකේම cameras ටික check කරලා ඒ වගේම speed ඒ වගේම battery comparison එකක්. ඉතින් මේ වීඩියෝ එකක් තියෙනවා ඉස්සරහට හොඳ වීඩියෝ එකක් එන්න තියෙනවා. ඉතින් අපි මේ වීඩියෝ එකෙන් හම්බෙමු. හැමෝටම බොහොම ස්තුතියි.